සුබ දවසක් වේවා යාළුවෝ හැමෝටම BB එක YouTube channel එකට ඔයගොල්ලෝ හැමෝම සාදරයෙන් පිළිගන්නවා. හරි යාළුවනේ අද අපි ethical hacking video series එකේ first episode එක පටන් ගන්න හදන්නේ. hacking ගැන කියද්දී නැතුවම බැරි operating system එකක් තමයි Kali Linux කියන්නේ. ඒක install කරලා වැඩ පටන් ගමු වෙනවා. මුලින්ම කියන්න ඕන අපි මේ OS එක install කරන්නේ Windows තියෙන computer එක. ඔයාලට dual boot කරලා Kali install කරන්න පුළුවන්. මම අද කියලා දෙන්නේ computer එක ඇතුලේ තව virtual machine එකක් විදිහට Kali Linux install කරන හැටි. ඒකට අපි ෆයිල් දෙකක් ඩවුන්ලෝඩ් කරගන්න ඕන. මම description එකේ දාලා තියෙන මේ ෆයිල් දෙක ඩවුන්ලෝඩ් කරගන්න. ඊළඟට අපි downloads වලට ගිහින් මෙතන තියෙන virtual box කියන setup එක run කරගන්න ඕන. ඒකෙන් තමයි virtual machine එක හදාගන්නේ. මම එක කලින් install කරලා තියෙන නිසා install කරන්න යන්නේ නැහැ. ඒක normal setup එකක් විදිහට ඔයාලට run කරගන්න පුළුවන්. ඊළඟට install කරගත්ත virtual box desktop එකෙන් මේ විදිහට run කරගන්න. ඊට පස්සේ ආයෙ download folder එකට ගිහින් කාලේ file එක virtual box එකට මේ විදිහට drag කරලා අතාරින්න. මම කලින් drag කරලා තියෙන නිසා ආයෙ drag කරන්න බෑ. ඔයාලා ඒක drag කරාට පස්සේ ඒක virtual machine එකට import වෙන ටික වෙලාවක් යයි. ඒක import වුණාට පස්සේ මෙතන මේ යට තියෙන්නේ අපේ Kali virtual machine එකේ username එකයි password එකයි. ඒක මතක තියාගන්න. ඊළඟට මෙතන start දීලා machine එක start කරගන්න. මෙතන username password ගහන්න Kali කියලා. හරි දැන් ඔයාලා Kali Linux machine එක ඇතුලේ ඉන්නේ. මේ තියෙන Kali start එක ඒක ඇතුලේ OS එකටම එන ගොඩක් penetration software තියෙනවා. ඒ වගේම මේ තියෙන file manager එක වීඩියෝ එක දික් වෙන නිසා මීට වඩා දෙයක් මම මේකෙන් කියන්නේ නැහැ. Kali වල command ගැන අපි ඊළඟ දවසේ කතා කරමු. ඔයාලා ඊළඟට මේ machine එකෙන් shut down වෙන්න මේ විදියට හරි දැන් අපි Kali machine එක හරි විදියට shut down කරගත්තා. ඊළඟ වීඩියෝ එකෙන් අපි Kali වල තියෙන බේසික් කමාන්ඩ් ගැන කතා කරමු. මේ වගේ තවත් ට්‍රික්ස් ඉගෙන ගන්න BB Hacker channel එක subscribe කරන්න, like කරන්න, comment කරන්න, යාළුවන්ට share කරන්න. ඒ වගේම අපේ Facebook page එක like කරන්න අමතක කරන්න නැතුව තවත් වීඩියෝ එකක් කරන්න එක මම යනවා. මම කවිෂ කල්හර. සුබ දවසක්.